පුරුදු වෙන්න ජීවිතේ අගය කරන්න. අපේ තාත්තලා වැඩ ඇරලා ආපු ගමන්ම තේ එකක් හදන්න කියනවා මිසක් කල් අම්මගෙන් කවදාවත් මහන්සිද කියලා අහලා තියෙනවා. පුරුදු වෙන්න ජීවිතේ අගය කරන්න. පුරුදු වෙන්න අනෙකාගේ හොඳ කියන්න. කවදාවත් අපේ අම්මලා අහනවද තාත්තලා වැඩ ඇරලා ආපුවම මහන්සිද කියලා? පින්වතුනි, හරි ආදරෙන් ඉන්න පුරුදු වෙන්න. ආදරෙන් ඉන්න පුරුදු වෙනකොට පුළුවන් වෙනවා අපේ සතුට පවත්වා ගන්න. සතුට පවත්වා ගන්නකොට පුළුවන් වෙනවා පින්වතුනි ගෙදර සියලු දෙනාටම පින් දහම් සිද්ධ කරගන්න. හදයං පුනාතීති පුඤ්ඤං. හිත්වල සතුට තියෙනකොට පින් ගතිය වැඩි වෙනවා. ඒ නිසා හරි කරුණාවෙන් දේශනා කරන මේ ධර්ම දේශනා නිරන්තරයෙන් ශ්‍රවණය කරන ගමන් අහලා සාදු කියනවට වඩා වටිනවා පින්වතුනි අහලා ඒ විදිහට දැන අඳුනගෙන ජීවත් වෙන එක.